ඇයි මං කන්ඩ බොණ්ඩ දෙන ටික මදිද? අනිත් ඕන එපාකම් හොයලා බලන්නේ නැද්ද? ගෙදර ලයිට් බිල ගෙවන්නේ කවුද? වතුර බිල ගෙවන්නේ කවුද? ගෑස් ගේන්නේ කවුද? මොකද මිනිස්සු කෑ ගහන්නේ? කෑ ගහන්නේ නැතුව කොහොමද? අපේ නෝනා හැමතිස්සෙම මට දොස් කියනවා. එයාගේ අනාගතය වෙනුවෙන් මොනවද කරලා තියෙන්නේ කියලා අහනවා. ඉතින් වයසට ගියාම එයාට මොකුත් නෑලු. ඉතින් වයිෆ්ට පෙන්ෂන් එකක් අරන් දුන්නා නම් හරිනේ. විකාර කියන්න එපානේ. දැන් එයාට ආණ්ඩුවේ රස්සාවල් කොහේ හොයන්නද? එහෙම ආණ්ඩුවේ රස්සාවල් ඕනේ නෑ දැන් පෙන්ෂන් ගන්න. එයාට ජීවිතේටම වටින තෑග්ගක් අරන් දෙන්න. ඒ කියන්නේ? වයිෆ්ට AIA එකෙන් පෙන්ෂන් එකක් අරන් දෙන්නකෝ. ආදරණීය ඇයව ජීවිත කාලය පුරාවටම සුරකින්න. ඇය සුරකින AIA සමගින් වයිෆ්ට පෙන්ෂන් එකක් ලබා දෙන්න. දැන්ම අමතන්න 011 2 310 310.